අපේ ජනාධිපතිතුමා දවස් දෙකකට කලින් අපේ මිනිස්සුන්ට පුක දුන්නා. ඊට පස්සේ අපේ මිනිස්සුත් පුක හදලා දුන්නා. අපේ උත්තර ජනතාවට පුක දෙන්න නෙවෙයි අපි බලාපොරොත්තු වෙන හිටියේ. මම බැලුවා අපේ ජනාධිපතිතුමා ආවා ජැෆ්නාවල. මම සිංහලෙන් කතා කරන්නේ. හැබැයි පෝයා දවස්වල පෝයාට තියෙන්නේ පෝයා කියන සිංහල වචනයක්. ඒ වගේ පුකට අපි කන පුකට පුක කියලා තමයි සිංහල වචනේ තියෙන්නේ. දෙමළ වචනේ තියෙන්නේ. ඒවට වෙන වචනයක් නෑ. කිරිබත් කියන්නේ වෙනක්. ඒ නිසා මං දැක්කා අපේ ජනාධිපතිතුමා දවස් දෙකකට කලින් අපේ මිනිස්සුන්ට පුක දුන්නා. ඊට පස්සේ අපේ මිනිස්සුත් පුක හදලා දුන්නා. මම විශ්වාස කරනවා අපේ ජනාධිපතිතුමා ඇවිල්ලා අපේ උත්තර ජනතාවට පුක දෙන්න නෙවෙයි අපි බලාපොරොත්තු වෙන හිටියේ. අපි බැලුවේ පුක කියන කෑම හදලා දෙන්න අපි ජනාධිපතිතුමාට බලාපොරොත්තු වෙලා නෑ. අපි හිටියේ පුක බත් හරි නැත්තම් කිරිබත් හරි ඒ බත් එක පාවිච්චි කරන එක, ඒ කියන්නේ හදන එක කිසි ප්‍රශ්නයක් නෑ. හැබැයි උතුරේ ගොඩක් දේවල් විසඳන්න තියෙනවා. අපි බැලුවා උතුරේ ඉන්න මේ අපේ පලාලි ඒරියා එකේ තියෙන අපේ ලෑන්ඩ් එක රිලීස් කරන්න කියලා ඒක බලාපොරොත්තු වුණා. ඊට පස්සේ උතුරේ ඉන්න ජනතාව මෙතුමාට ඡන්ද දුන්නේ විශ්වාස කරලා මෙතුමා දෙමළ ප්‍රභාකරන් විදියට ඉන්නවා කියලා විශ්වාස කර කර තමයි අපි මෙතුමාට ඡන්ද දුන්නේ. මෙතුමා ඇවිල්ලා පුක හදලා දෙන්න නෙවෙයි අපි උතුර මෙතුමා බලාපොරොත්තු වෙන්නේ. එතකොට මම විශ්වාස කරනවා උතුර ජනාධිපති එනවා නම් එතනින් ඇවිල්ලා ජාතිවාදී ආවුසන එක අපිට කැමැති නෑ. දැන් ඇවිල්ලා ජනාධිපතිතුමා කතාවක් දෙනවා. දැන් මේ වසන්ත සමරසිංහ මහත්තයා මෙතන කතා කරලා ගියා. මට මේක අනිවාර්යෙන් කියන්න කැමැති. දැන් උතුරේ මේ ජනාධිපතිතුමා ඇවිල්ලා කියනවා අනුරාධපුර බෝධි තියෙනකොට අනුරාධපුර පව් වෙලා උතුර සිංහල ජනතාව වෙනවා කියන්නේ ජාතිවාදී ආවුසන්න කියලා. එතකොට උතුරේ අපිට සිංහල ජනතාව මුණ ගැසෙන්න කැමැති නැද්ද? සිංහල ජනතාව බලන්න කැමැති නැද්ද? අපි කැමැති. අපි දකුණේ ඉන්න සිංහල ජනතාවට හැමදාම කියන්නේ උතුරේ ඇවිල්ලා අපි ඉන්න දැනම අපි ඉන්න විදිය බලන්න. අපේ ජනතාව ඉන්න විදිය බලන්න. අපි කොච්චර අමාරුවෙන් ජීවත් වෙනවා කියලා බලන්න එන්න කියලා. හැබැයි ජනාධිපතිතුමා කියනවා கௌரவ உறுப்பினர் இன்னும் 2 நிமிடங்கள் இருக்கின்றன. මෙතුමා මේ ජනාධිපතිතුමා කියනවා දකුණ ඉන්න මිනිස්සු උතුරට එන්න ජාතිවාදී හුසේන්ට කියලා. එතකොට දැන් මම උතුරේ ඉන්නවා. මං ඇවිල්ලා දකුණ තියෙන කෝවිලකට යන්න බැරිද? එතකොට දකුණ හොඳ කෝවිල එකක් තියෙන හින්දා මට යන්න බැරිද? දකුණ තියෙනවා කෝටේශ්වරම්. දැන් ඇවිල්ලා උතුර නැල්ලූර් තියෙන හින්දා මට යන්න බැරිද? එතකොට මම විශ්වාස කරනවා මේගොල්ලෝ තමයි ජාතිවාදී ආවුසන්නේ. එකක් මතක තියාගන්න. මම මහින්ද රාජපක්ෂට විරුද්ධයි. මහින්ද රාජපක්ෂ අපේ මිනිස්සු මැරුණා කියලා මම අදත් පිළිගන්නවා. හැබැයි දැන් ඕගොල්ලෝ ජම්පර් එකක් දාලා උතුරේ යන්න පුළුවන් නම් ඒක එකම හේතුව මහින්ද රාජපක්ෂ ඕගොල්ලෝම දෙයියෝ. මගේ දෙයියෝ වෙන්න බෑ කවදාවත්. හැබැයි ඕගොල්ලෝම දෙයියෝ. හැබැයි එතුමා අපිත් එක්ක අපි වෛරයෙන් කියන්නේ අපි කැමැත්තෙන් කියන්නේ අපිත් එක්ක රණ්ඩු වෙලා අපේ නායකයව නැති කරලා එතුමා ජයග්‍රහණය කරා කියන්නේ ඒ මේ ඉන්න රටේ ජනතාව එයාව එළියට දාලා දැන් බලන්නකෝ ආගමත් නෑ. 5000 දෙන්න කියනවා කියලා ඒ ලෙවල් ළමයිට පුදිය ගන්න කියලා. ආපහු තව ආප කතාව පටන් ගත්තා. ඒ ආප ලියුමක් ගෙනත් දැම්මේ මම. LGBTQ කියන කතාව මේ පාර්ලිමේන්තුව ඇවිල්ලා ගෙනත් දැම්මේ මම. හැබැයි අද වෙනකන් ග්‍රේඩ් 6 ළමයිට ඒක උගන්වනවා කියන්නේ කොච්චර දැන් දැනට ඒ මොඩියුල් එක අයින් කරගත්තොත් මොඩියුල් එක සම්පූර්ණයෙන්ම අයින් කරගත්තොත් නැත්නම් තව අවුරුද්දක් දැම්මොත් ඒක කවදාවත් වෙනස් වෙන්නේ නෑ. ළමයි body.net LK එක හොයලා ඉවරයි. ඒ වගේ ගොඩක් දේවල් හොයලා ඉවරයි. මේගොල්ලෝට INGO එක හරි NGO එක හරි සල්ලි එනවා නම් අපි දන්නේ නෑ මේ ඒ සල්ලි කොහමද එන්නේ පෙළවත එනවාද නැත්නම් ටිල්වින් සිල්වාට එනවා කියලා අපි දන්නේ නෑ. හැබැයි අපි විශ්වාස කරනවා මේ රටේ සංස්කෘතිය තියෙනවා. මම විශ්වාස කරනවා 80ක් 85ක් මේ රට සිංහල ජනතාව ඉන්න නිසා මේ රට සිංහල බෞද්ධ රට කියලා ඔයගොල්ලෝ කිව්වාට අපිට කිසි ප්‍රශ්නයක් නෑ. අපිත් කැමැති මේ රට ඇතුලේ ශ්‍රී ලාංකිකයෝ විදියට අපිට ජීවත් වෙන්න. හැබැයි මම බලනවා මේගොල්ලෝ NPP ඇවිල්ලා දැන් අවුරුද්දක් ඇවිල්ලා එක දේශපාලනයක් ප්‍රශ්නයක් කතා කරලා ඉවර කරගත්තද? දෙමළ මිනිස්සු සිංහල මිනිස්සු අතර තියෙන ප්‍රශ්න එකක්වත් ඉවර ගත්තද? 13 සංශෝධනය මේක කරාද? කිසි දෙයක් කරලා නෑ. කිසි දෙයකට උත්තර නෑ. හැබැයි උත්තර ඇවිල්ලා පුක හදලා දෙනවා අපිට. අපි පුක හාලා අවුරුදු 40ක්. ඒ නිසා අපිට கௌரவ உறுப்பினர் அவர்களே, உங்களுடைய நேரம் முடிவடைந்து விட்டது. පුක හදලා දුන්නත් අපිට ඒක ඕනේ නෑ. අපිට ඕන මේ රට සමානට ජීවත් වෙන්න සිංහල ජනතාවත් එක්ක ජීවත් වෙන්න අපිට ලස්සන රටක් හදන්න ඕනේ. මමත් පිළිගත්තා මේගොල්ලෝ කවදාවත් ඒක වෙනස් වෙන්නේ නෑ. මේගොල්ලෝ තව අවුරුදු 5ක් අවුරුදු 10ක් කොහොමද ජීවත් වෙන්නේ කියලා තමයි මේ පාර්ලිමේන්තුව ඇතුලේ බලන්නේ. හැබැයි මම එකක් කියන්නම්. ඔයගොල්ලෝ තව අවුරුදු 4ක් තියෙනවා. ඒ අවුරුදු ඇතුලේ 4ක් ඇතුලේ ඔයගොල්ලෝ යම්කිසි ප්‍රමාණයකට වැඩ කරේ නැත්තම් ආයේ ඊළඟ පාර එනකොට ඔයගොල්ලෝ පාරට දකින්න වෙනවා අපිට. Thank you.